අද මම මටන් කරියක් හදාගන්න යන්නේ. බලමු අපි කොහොමද හදන්නේ කියලා. දැන් ඔන්න තෙල් ටික රත් වෙන්න තියලා තියෙන්නේ. දැන් රත් වෙන තෙල් ටිකට ඔන්න බලන්න දැන් මොකද කරන්න කියලා. අපිට දැම්මා. දැන් වතුර පොඩ්ඩකුත් එකතු කරා. දැන් වතුර චුට්ටකුත් එකතු කරලා ඒ තෙල් ටිකයි වතුර ටිකයි එකතු කරලා මස් ටික පොඩ්ඩක් තැම්බෙන්න තියෙනවා. දැන් අපි ඒකට ලුණු පොඩ්ඩක් එකතු කරගන්නවා. දැන් අපි ගම්මිරිස් ටිකක් එකතු කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයකට ඔයාලට එකතු කරගන්න පුළුවන්. දැන් අපි මිරිස් එකතු කරගන්නවා. ඔයාලට ඕන වැඩියෙන්, ඔයාලට ඕන අඩුවෙන් කැමති ප්‍රමාණයක ඔයාලට පුළුවන් දාගන්න. දැන් කහ ටිකක් එකතු කරගන්නවා. දැන් අපි කළු කුඩු දානවා. සුවඳ ගහන්න කළු කුඩු ඒවත් එකතු කරගන්නවා. අමුතුම විදියකට මේ අපේ ක්‍රමයට. දැන් අපි මේකට අලයි ලුණු ටික එකතු කරගන්නවා. දැන් අපි වහලා තියනවා තැම්බෙන්න. තැම්බුණෙන් පස්සේ බලමු කොහොමද කියලා. මේ තියෙන්නේ මම උයාගනිපු අමුතුම ක්‍රමේ මස් කරිය. ලස්සනම පාට මටන් කරි එකක්. බලමු අපි රස කොහොමද කියලා. කාලා රස බලලා මම කියන්නම්කෝ.